If you're dreaming about your own house, we will make it come true. Talk to professionals. Chartered Engineer Waruna Manamperi. Architectural plans for houses and buildings, engineering, 3D house planning, electrical and all other services under one roof. Waruna Manamperi Associates Private Limited, Anakarika Dharmapala Mawatha, Nope Matara. Branches Malabe. Call us on 077 3030 390. ස්ටෑගේස් එක නිර්මාණය කරනකොටත් ඔයාලා ගොඩාක් සැලකිලිමත් වෙන්න ඕන. දැන් ගොඩාක් කරනකොට අපි දැකලා තියෙනවා ස්ටෑගේස් එකේ මේ සෙකන්ඩ් ෆ්ලයිට් එක කොන්ක්‍රීට් කරලා නැහැ. මේ එතකොට අර හරිය ලෑන්ඩින් එක ළඟින් නවත්තලා. ඉතින් කොන්ක්‍රීට් කරන අවස්ථාවේදී ගෙදර අය එනවා මේ මේසන්ලා කාපෙන්ටර්ස්ලා ගේ බලන්න එන අය කන්සල්ටන්ට්ලා මේ වයින් එනවා උඩට එනවා. උඩට එනකොට මේ කරන ලද ඒ ෆෝම් වර්ක් ලෑලි ආපහු නැවිලා ඇඹරිලා වෙනස් වෙනවා. ඉතින් වඩා හොඳයි මේ විදියට ඔයාලගේ සබ් එක ළඟටම ස්ටෑගේස් එක කොන්ක්‍රීට් කරලා තියාගත්තා නම් ඉතාමත් පහසුයි. ඒ උඩට එන අයට ඉතාමත් පහසුවෙන් පිවිසෙන්න පුළුවන්. සමහර අය මෙතන වැටිලා මේ මූණ ඇඟපත හානි වෙලා තියෙනවා. ඒකින්ද එහෙම නොවෙන්න මේ තෙන්ට එනකම කොන්ක්‍රීට් කරගන්නවා නම් ඔයාගේ නිවසත් ගොඩාක් හොඳයි. අනිත් කාරණේ තමයි මෙතන මේ වගේ කවර් බ්ලොක්ස් භාවිතා කරන්න ස්පේසිං වලට කවර් බ්ලොක්ස් භාවිතා කරන්න ඕන. ෆෝම් වර්ක් එක ඒ කියන්නේ ලෑල්ලයි කම්බි අතර දුරක් තියෙනවා. ඉතින් ඒ දුරට නිසි ආයුරින් තියාගන්න මේ වගේ කවර් බ්ලොක්ස් තියෙනවා. ඉතාමත් අඩු මුලට මිලට ගන්න පුළුවන් කවර් බ්ලොක්ස්. වෙනද නම් ඔයාලා සයිට් එකේ හදාගත්තා අධික වියදමක් යනවා. නමුත් මිලට ගන්න පුළුවන් මේ වගේ කවර් බොක්ස්. ඉතින් කවර් බොක්ස් උන් නිසි ආයුරින් ඔයාලා ස්ලැබ් එකටත් ස්ථානගත කරන්න. ඒකම මෙතන ස්ටෑගේස් එකේ මේ සම්බන්ධ වෙන තැන උඩු මහලට සම්බන්ධ වෙන තැන ඩබල් නෙට් කරන්න ඕන. මේ මෙතන මේ කනෙක්ට් එකක් එනවා පහලින් එන එක. ඒ කම්බිය උඩට යනවා. මෙතන සැබ් එකේ එන එක පහලට යනවා. ඒ වගේ මෙතන ස්ටැගර්ඩ් කරනවා කියලා තියෙන්නේ කම්බි දිශාවන් මාරු කරන්න ඕන. මාරු කළා තමයි ස්ටෑගේස් එකේ මේ ස්ලැබ් එකට සම්බන්ධ වෙන තැන කම්බි යොදන්න ඕන. ඒ අනුව නිසි ඉංජිනේරු තාක්ෂණය භාවිතා කරන්න. ස්ට්‍රක්චරල් ප්ලෑන්ස් ලබා ගන්න චාර්ටර්ඩ් ස්ට්‍රක්චරල් ඉංජිනේරින්. චාර්ටර්ඩ් ස්ට්‍රක්චරල් ඉංජිනේරින් කියන්නේ මැත්ස් කරලා උසස් පෙළ ඊට පස්සේ මොරටුව හරි හපුගල හරි පේරාදෙණිය ඉංජිනේරු පීඨවල අධ්‍යාපනය ලැබලා ඊට අමතරව IS කියලා තියෙනවා. ESL Institute of Engineers Sri Lanka. ISL ඒ ආයතනයේ පවත්වන එක්සෑම්ස් කීපයකටම මුහුණ දෙන්න සිද්ධ වෙනවා. ඒ කියන්නේ A paper, B paper කියලා තියෙනවා. එක්ස්පීරියන්ස් සඳහන් කරන්න ඕන වසර 4ක්. ඩිසයින් රිපෝට් එකක් සබ්මිට් කරන්න ඕනේ. ඒ ඩිසයින් රිපෝට් ඒ වරලත් ඉංජිනේරුවන් සීනියර් ඉංජිනේර්ස්ලා සහතික කරන්න ඕන. ඊට අමතරව ඩිසයින් එකක් කරන්න ඕන. අදී උස ගොඩනැගිල්ලක් කරලා පෙන්නන්න ඕන. ඊළඟට ප්‍රසන්ටේෂන් තියෙනවා, වයිව තියෙනවා. ඉතාමත් අපහසු සංකීර්ණ විභාග මාලාවකටම පිවිසිලා මුහුණ දීලා තමයි වරලත් ඉංජිනේරු ඒ අවස්ථාව ලබා ගන්න. ඒකින්ද ඔවුන්ගෙනුත් ස්ට්‍රක්චරල් ඉංජිනේර්ස් කියන්නේ ව්‍යුහමය ඉංජිනේරුවරුන්ගේ සහාය ලබා ගන්න ඔබගේ මේ සැබ් එක ඉදිකිරීමට පෙර මුල ඉඳලම ස්ට්‍රක්චරල් ප්ලෑන්ස් ලබාගෙන සැලසුම් කරන්න ඕනේ. ඒ අනුව තමයි ෆවුන්ඩේෂන් ඉඳලම නිසි ප්‍රමිතියකට අනුව නිර්මාණය කරගෙන ආවොත් තමයි ඒ කණු වෙන ස්ථාන නිසි ආයුරින් සැලසුම් කරලා ආවොත් තමයි ස්ලැබ් එක මේ ආකාරයට කිසිම ගැටලුවක් නැතුව කොන්ක්‍රීට් කරන්න හැකියාව ලැබෙන්නේ. ඒකින්ද ඔයාලා අද දින ඉගෙන ගත්තා චාර්ටර්ඩ් ස්ට්‍රක්චරල් ඉංජිනේර කෙනෙක් කියන්නේ කවුද? ඒ කොහොමද ඒ ස්ට්‍රක්චරල් ප්ලෑන් ලබා ගන්න? ස්ට්‍රක්චරල් ප්ලෑන් ලබා ගන්න ඕන චාර්ටර්ඩ් ස්ට්‍රක්චරල් ඉංජිනේර්ස්ලා. ඔවුන් වාර්ෂිකව ලියාපදිංචි වෙන්නත් ඕන. අපි දන්නවා ගොඩාක් ක්වොලිෆයිඩ් නොවන අය, අත්දැකීම් නැති අය ඉංජිනේරු වශයෙන් පෙනී ඉන්නවා. ඔවුන්ගෙන් උපදෙස් ලබාගෙන යම් ගැටලු වලට මුහුණ දීලා තියෙනවා. ගෙවල් ගොඩනැගිලි ගිලා බහැලා තියෙනවා. ඉතින් ඔයාලා දැනුවත් වෙන්න ඒ ගැනත් චාර්ටර්ඩ් ස්ට්‍රක්චර් ඉංජිනේර කෙනෙක් කියන්නේ කවුද? කොහොමද එයාව තෝරගන්නේ? ඩිරෙක්ටර් ඔෆ් ස්ට්‍රක්චර් ඉංජිනේර්ස් කියලා ඉන්ස්ටිටියුට් ISL එකෙන් ඉන්ස්ටිටියුට් ඔෆ් ඉංජිනේර්ස් ශ්‍රී ලංකා ආයතනයේ වාර්ෂිකව නිකුත් කරනවා පොතක්. මේ වගේ බුක්ලට් එකක්. මේකෙන් බලා ගන්න පුළුවන් නැත්නම් ඔයාලා වෙබ්සයිට් එකට ගිහිල්ලා නිසි ඉංජිනේර්ස්ලා කවුද කියලා තෝරගන්න පුළුවන්. ලියාපදිංචි වෙලා තියෙන සුදුසුකම්ලත් පළපුරුදු වරලත් ව්‍යුහ ඉංජිනේරුවා චාර්ටර්ඩ් ස්ට්‍රක්චරල් ඉංජිනේර්ස්ලා. ඉතින් ඔබගේ නිවසටත් ඔවුන්ගේ දැනුම භාවිතා කරගන්න. ඒකම ඔයාලට තවත් වර්ධින තැනක් තමයි ස්ටෑගේස් එකේ මෙන්න මේ ස්ටෑ වෙල් එකේදී මේ හරියේදී කොන්ක්‍රීට් කරන ස්ලැබ් එක. ස්ලැබ් එක මෙතන කොන්ක්‍රීට් කරාම පහළට බහිනකොට සමහරට ඔළුව වදිනවා. බබා වඩාගෙන ගියොත් බබාගේ ඔළුව වදින අවස්ථා තියෙනවා. ඒකින්ද මේ ස්ටෑ වෙල් කියලා කියන්නේ මේ සිදුර ස්ටෑ වෙල් එකේ මෙහෙම ළඟටම ගන්න එපා. හරි උඩ පහළ ගමන් කරනකොට ඒක පීඩනයක් මනසට. මේ පොඩි ඉඩ
උඩට ලබා ගන්නයි කියලා තමයි ගොඩක් අය මේ ස්ලැබ් එක දික් කරගන්නේ. එහෙම කරන්න එපා. උඩු මහලයි බිම් මහලයි අතර සම්බන්ධතාවය තියෙන්නේ මේ ස්ටෙයාකේස් එක තුලින්. එය නිදහසේ අපිට ඉහළට ගලාගෙන යාමේ පිය නැගීමේ පිය පාය තබලා උඩට යෑමේ හැකියාවක් තියෙන්න ඕන. ඒක නිසා ඔයාලා මේ මුල්ලටම ගන්න එපා. ඔළුව වදින ගොඩාක් වෙලාවට මානසික පීඩනයක් සෑම වෙලේම උඩු මහලට ගමන් කිරීමේදී. මේවත් ස්ටෙයාකේස් එක නිර්මාණය කිරීම සැලකගත් වෙන්න. ඒකම පඩියක උස තියෙන්න ඕන 6ක් හෝ 6මාරක් තියෙන්න ඕන. 7ක් වුණොත් නගින්න අමාරුයි. ඒකම පළල කියන ගෝයින් කියලා ට්‍රෙඩ් කියලා තියෙන පළල සාමාන්‍ය අඟල් 12ක් වුණොත් තමයි ගොඩාක් හොඳ. අඟල් 11ක් 10ක් වුණත් කමක් නැහැ. අඟල් 12ක් වුණොත් ඉතාමත් පහසුවෙන් පහලට බැසීමේ නැගීමේ හැකියාව තියෙනවා. ඉතින් මේවා ගැන දැනුමත් වෙන්න. වෙස්ට් කියලා තියෙනවා මස කියලා කියන්නේ ඒ ස්ටෙයාකේස් මස. එතන අඟල් 4ක් තියෙන්න ඕන. එතකොට තමයි ශවිමත් වෙන්නේ ස්ටෙයාකේස් එක. ওই මස මේ වෙස්ට් කියලා තියෙනවා. ඒක ගොඩක් වෙලාවට අඩුවෙන් සිදු වෙන අවස්ථාවක් තියෙනවා. එතකොට තමයි ස්ටෙයාකේස් එකෙන් බයිනොත් දෙදරීමක් තියෙනවා. සමහරට ඉරිතලා යාමට ලක් වෙන්නේ ඒ වගේ කරුණු හින්දා. ඔයාලා මේවා ගැන දැනුමත් වෙන්න. ස්ටෙයාකේස් එක නිවැරදිව කම්බි යොදලා නිර්මාණය කරගන්න චාර්ටර්ඩ් ස්ට්‍රක්චරල් ඉංජිනේරුවන්ගේ සහාය ලබා ගන්න. සුන්දර නිවසක් ගොඩනගනවා කියන්නේ අපේ ආදරණීයන් වෙනුවෙන් ජීවිතේ කරන ලොකුම ආයෝජනයක්. ඒ නිසාමයි අනාගත පරපුර ගැනත් හිතලා නිවසක සුන්දරත්වයේ වගේම ශක්තිමත් බව හා කල්පවත්ම ආරක්ෂා වෙන විදිහට නිසි ලෙස සැලසුම් කළ යුත්තේ. නිවස නිසි ලෙස සැලසුම් නොකළ නම් මේ අත්දැකීම් ඔබටත් ඇති. නිවස ගිලා බැසීම්, ඉරිතලා යෑම්, තරප්පු පෙළ ගැටලු, බිත්ති දියසීරා මතුවීම, වහින අවස්ථාවලදී ජලය නිවසට කාන්දු වීම, නිවස ඇතුළත රස්නය වැඩිවීම, විදුලි සැලසුම් නිසි ලෙස නොකිරීමෙන් බිත්ති කඩා නැවත වෙනස් කිරීමට සිදුවීම, ජලනල සැලසුම් නිසි ලෙස ලබා නොගෙන නලසවි කිරීමෙන් කාන්දු වීම හා අශෝභන ලෙස ඒවා දර්ශනීය වීමෙන් නිවසේ සුන්දරත්වයට හානි කිරීම ආදී ඇතුළු නොයෙකුත් දෑ. දැන් මම ඔබට කියන්න හදන්නේ මේ ගැටලු මගහරවාගෙන ශක්තිමත්ව කල්පවත්නා ලෙස නිසි අයුරින් නිවසක් සැලසුම් කරන ආකාරයයි. ඒ සඳහා ඔබ කළ යුත්තේ ගෘහ නිර්මාණ සැලසුම සමග ස්ට්‍රක්චරල් ප්ලෑන් එහෙමත් නැත්නම් ව්‍යුහ සැලසුම් ලබා ගැනීමයි. මෙම සැලසුම් මගින් අඩිතාලම ස්ලැබ් එක තරප්පු පෙළාදී ද නිසි ලෙස නිර්මාණය කරන ආකාරය සැලසුම් කරනවා. ඊට අමතරව විදුලි සැලසුම් හා ජලනල සැලසුම් ලබා ගත යුතුයි. මේ තුලින් විදුලිය හා ජලය නිවස තුළ බෙදා හැරීම ක්‍රමවත්ව සැලසුම් කරනවා. මෙම සැලසුම් සියල්ල සමග අනාගත පරපුරට දායාදයක් ලෙස ඔබේ නිවස නිසි ලෙස සැලසුම් කරන්න නිවාස සැලසුම් ක්ෂේත්‍රයේ ප්‍රවීණයා වරුණ මනම්පේරි ඇසෝසියේට් ප්‍රයිවට් ලිමිටඩ් හා ඔබත් අතම සම්බන්ධ වන්න.